හැලෝ හැමෝටම ඉතින් ඔයාලා අද සාදරයෙන් පිළිගන්නවා Gen SL YouTube channel එකට. ඉතින් අදත් මම ඔයාලට ගෙනල්ලා තියෙනවා සුපිරි PC build එකක් රුපියල් 26000කට හදන්න කියලා වැඩක් නැති සුපිරියටම 26000ට perform කරන PC build එකක්. ඉතින් මේක low budget එකට PC build කරන කෙනෙක්ට ගොඩක් වැදගත් වෙන වීඩියෝ එකක් වෙයි කියලා මම හිතනවා. හරියට බලමු අපේ processor එක මොකක්ද කියලා. processor එක Intel i5 first gen processor එකක්. ඉතින් මේක Intel i5 650 කියන processor එක. මේක මම ඔයාලට ගේන්නේ Buy Korea කියන shop එකෙන්. ඉතින් ඔයාලට මේ processor එක මිලදී ගන්න පුළුවන් රුපියල් 3500ක් වගේ වෙද්දි මේ shop එකෙන් 3 months warranty ඔයාලට හම්බෙනවා. ඉතින් මේක තමයි i5 650 කියන processor එක අපේ වැඩේට නියමෙටම ගැලපෙනවා budget එකට low budget එකකට හදන කෙනෙක්ට. හරියට බලමු Intel site එක කොහොමද මේකේ තියෙන්නේ කියලා මේකේ specs කොහොමද තියෙන්නේ කියලා. මේකේ specs ගැන කිව්වොත් මේකේ තියෙනවා cores දෙකක් තියෙනවා threads හතරක් තියෙනවා මේකේ normal speed එක ගැන කිව්වොත් normal speed එක තියෙනවා 3.2 GHz මේක ඔයා overclock කරොත් ඔයාට 3.4 GHz වෙනකන් උපරිම performance එකක් ගන්න පුළුවන් මේ processor එකෙන් overclock කරලා මේකට motherboard එක විදිහට මම ගත්තා H55 motherboard එකක් Buy Korea shop එකකින් 4200ක් වෙනවා මේ motherboard එක මේක 3 months warranty එක්ක අපේ වැඩේට නියමෙටම ගැලපෙනවා. මේකේ ඔයාලට මෙතන බලා ගන්න පුළුවන් මේ ෆොටෝ එකත් එක්ක පැත්තෙන් තියෙනවා Gigabyte Asus MSI කියන බ්‍රෑන්ඩ් තුනෙන්ම මෙයාලා ගාව තියෙනවා කියලා. ඉතින් ඔයාලට කැමති එකකින් මේ motherboard එකක් ගන්න පුළුවන් කැමති බ්‍රෑන්ඩ් එකකින්. ඉතින් මේ වගේ number ඔයාලට මෙන්න මේ site එකට ගිහිල්ලා බලන්න පුළුවන් Buy Korea කියන site එකට ගිහිල්ලා එයාලව contact කරගන්න පුළුවන් numbers මෙන්න මෙතන යට ඔයාලට තියෙනවා බලා ගන්න පුළුවන්. ඉතින් ඔයාලට contact කරගන්න පුළුවන් ඒ විදිහට. මේකේ RAM එක 8GB RAM එක මම ගත්තේ. ඉතින් ඔයාලා කැමති නම් 4GB RAM kit දෙකක් ගහන්න පුළුවන් නැත්නම් 8GB RAM kit එකක් ගහන්න පුළුවන්. ඉතින් මම එකක් තමයි ගහලා තියෙන්නේ 8GB RAM එකක්. මේක 6GB RAM එකක් විදිහට හදාගත්තොත් 4GB RAM එකකුයි 2GB එකකුයි දාලා ඔයාලගේ ගාණ අඩු වෙනවා. ඉතින් ඒත් performance එකෙන් performance එකත් අඩු වෙන හින්දා performance එක වැඩියෙන් ගන්න ඕනේ හින්දා 8GB RAM එකක් මම ඒකට add කරා. ඉතින් නැත්තම් මදි කියලා හිතෙනවා ටිකක් gaming වලට එහෙම දැන් 8GB ඕනේ. වැඩියෙන්ම ගොඩක් games වලට 8GB ඕනේ. ඉතින් ඒකින්ද මම 8GB RAM එකක් මේකට දානවා. මේක රුපියල් 5900ක් වෙන්නේ Buy Korea කියන shop එකෙන්. මේකට 3 months warranty ඔයාලට හම්බෙනවා. මේකේ HDD එක ගත්තොත් HDD එක 250GB hard drive එකක්. ඉතින් 250GB hard drive එකක් 1300ක් තමයි වෙන්නේ මේක. 3 months warranty හම්බෙනවා මෙන්න මේ hard drive එකට අපේ. ඉතින් ඔයාලට මේක මදි වගේ නම් 500GB hard drive එකට යන්න පුළුවන්. නැත්නම් ඔයාලට 1TB hard එකට යන්න පුළුවන්. ඉතින් එතකොට අපේ budget එක වැඩි වෙන හින්දා මම මේකට අඩුම ටිකක් අපිට ගේම් එකක්වත් දාගන්නත් ඉඩ තියෙන විදිහට 250GB hard එකක් තමයි ගත්තේ. රුපියල් 1300ක් වෙනවා. ඉතින් ඔයාලට දැනට මේක දාගන්න පුළුවන්. පස්සේ මදි වගේ නම් තව hard එකක් add කරගන්න පුළුවන්. මේකේ අපි බැලුවොත් කේසින් එක මම ඔයාලට අන්තිමට පෙන්නන්නම්. මේකේ VG එක බැලුවොත් GTX 660 VG එකක් ගත්තාම රුපියල් 9500යි 3 months warranty හම්බෙනවා Buy Korea කියන shop එකෙන්. ඉතින් මේ VG එක ඔයාලා ඉන්න නගරය අනුව ගණන් වෙනස් වෙන්න පුළුවන්. සමහර තැන්වල මේක ගණන් වැඩි, සමහර තැන්වල ගණන් අඩුයි. ඉතින් ඒවා බලලා ඔයාලා හොඳ parts වලින් ගන්න මේක හොයලා බලලා. ඉතින් මේක හොඳයි අපේ වැඩේට. Nvidia card එකක්. ඔයාලට AMD card එකක් දාන්න හිතෙනවා නම් ඔයාලට දාන්න පුළුවන් R9 card එකක්. R9 270 කියන 2GB card එක. ඉතින් දෙකම හොඳයි. මේකත් ගොඩක් හොඳයි. GTX 660 කියන එක ගොඩක් තාමත් ගේමින් කරන අය පාවිච්චි කරන හොඳ කාඩ් එකක් මේක. ඉතින් මේක ගේම්ස් වලට හොඳයි. මේක ගොඩක් ගේම්ස් හයි වගේ දාලා එහෙම ගහන්න පුළුවන් මේ VG එක. මේකේ power supply එක අපි ඔක්කොටම power දෙන්න 500 watt power supply එකක් ඇති. සමහර ඒවා තියෙනවා 500 watt කිව්වට watt 400ක් විතර තමයි දෙන්නේ. මේ branded power supply එකක් ගන්න. එතකොට එහෙම අවුල් වෙන්නේ නැහැ. රුපියල් 1100ක් වගේ තමයි Buy Korea කියන shop එකකින් 3 months warranty එක්ක 500 watt power supply එක අපිට ගන්න පුළුවන් 1100ක් වෙද්දි. ඉතින් මේක ඇති වෙයි කියලා හිතනවා අපේ system එක power කරන්න.
ඔයාලට 500 ඩොට් තිබ්බොත් ඇති. ඉතින් මේක කේසින් එක ගැන කිව්වොත් කේසින් එක මේක තමයි මම අද ගන්නේ brand new gaming කේසින් එකක්. මේකේ ඉස්සරහා LED fan දෙකක් තියෙනවා. එතකොට ඔයාලට බලා ගන්න පුළුවන් කේසින් එකේ උඩ තියෙනවා ලික්විඩ් කූලයක් වගේ හයි කරොත් ඒකේ ෆෑන්ස් දෙක හයි කරන්න හරි නැත්නම් ඔයාලට normal ෆෑන්ස් දෙකක් උඩින් හයි කර ගන්නත් පුළුවන්. LED තියෙන දෙකක් හරි නිකන් ඒවා දෙකක් හරි. එතකොට ඇතුළේනුත් තව LED ෆෑන් එකක් හයි කරගන්න පුළුවන් ඔයාලට මේ කේසින් එකෙත්. ඉතින් මේ කේසින් එක 3850ක් වෙනවා. මේක Neo View කියන shop එකකින් ගත්තේ. ඉතින් මේක මේ කේසින් එක දාලා ඔයාලට මේ කේසින් එක ඇඩ් කරලා ඔයාගේ PC එක බිල්ඩ් කරන්න ගියොත් අද මං කියපු ගාණ 26000යි කියලා මං කිව්වේ. ඉතින් ඔයාලට ඒ ගාණ 28000ක් වගේ වෙනවා මේ කේසින් එක දාලා හදන්න ගියොත්. ඉතින් මං ඔයාලට තව කේසින් එකක් ගෙනාවා. ඒක තමයි මෙන්න මේ කේසින් එක. මේක brand new golden field gaming කේසින් එකක්. මේක 2050ක් වගේ තමයි වෙන්නේ. ඉතින් ඔයාලට මේ කේසින් එක ඇඩ් කරලා 26000ක් වගේ වෙද්දි ඔයාගේ PC එක බිල්ඩ් කරගන්න පුළුවන්. එතකොට අපිට 26000 හරි. ඉතින් මේ කේසින් එකත් ගොඩක් ලස්සන කේසින් එකක්. මේකත් ගේමින් ලුක් එකක් තියෙන කේසින් එකක්. ඉතින් අරකෙත් ලුක් එක ටිකක් ලස්සනයි. LED fan දෙකක් ඉස්සරහා අපිට එද්දිම හම්බෙන හින්දා ඉතින් ඔයාට කැමැත්තක් කරන්න පුළුවන්. ඔයාගේ කේසින් එක ඔයාට 28000ක් වගේ වෙනවා. මේ PC එකෙන් බිල්ඩ් කරන්න මෙන්න මේ කේසින් එක දාලා ඔයාට මේ කේසින් එක දාලා PC එකෙන් බිල්ඩ් කරන්න 26000ක් වගේ තමයි යන්නේ. ඉතින් ඔයාලා මේ වීඩියෝ එකට කැමතිලා like එකක් දාන්න ගිහිල්ලා ඉතින් මාව subscribe කරලා නැත්නම් දැන්ම subscribe කරලා bell icon එක click කරලා තියාගන්න තවත් PC build වීඩියෝයි gameplay වීඩියෝ බලන්න. ඉතින් ඔයාලා හැමෝටම සුබ දවසක්. තවත් PC build වීඩියෝකින් හම්බෙමු.